ජාතික රූපවාහිනියේ ජාතික පාසල. අදත් අපි ඔබ වහන්සේට එනවා. ඒ තොරතුරු හා සංවේදන තාක්ෂණ විෂය පිළිබඳ අධ්‍යාපන පොත් සාතිකපත් උසස් පෙළ විභාගයට සූදානම් වෙන අපේ දූ දරුවන්ගේ දැනුම වර්ධනය කිරීම සඳහා. ඉතින් ඔබ දන්නවා අපි දැන් මේ වෙනකොට වැඩසටහන් රාශියක් ඉදිරිපත් කරලා තියෙනවා. විශේෂයෙන්ම විවිධ ක්ෂේත්‍ර සඳහා විවිධ මාතෘකා යටතේ අපි කතා කරලා තියෙනවා. ඒකම දැන් අපි වැදගත්ම කොටසකට ඇවිල්ලා තියෙනවා. බොහෝ දෙනෙක්ගේ මේ වෙනකොට සෑහෙන ඕනකමක් තියෙනවා. මොනවා ගැනද? HTML. wow. HTML කියන එක දැන් සෑහෙන අවශ්‍යතාවයක් වෙලා තියෙන දෙයක්. ඇයි HTML අපිට අවශ්‍ය නේද? වෙබ්සයිට් එකක් හදන්න වගේ නේද? වෙබ් අඩවි නිර්මාණය කිරීමට නේද? වෙබ් අඩවි නිර්මාණය කියන අවශ්‍ය වෙන මූලිකම කේත ක්‍රමයක් අපි භාවිත කරන ඒ තමයි HTML. HTML කියන්නේ hypertext markup language නේද? hypertext markup language කියන භාෂාව තුල තියෙනවා අපිට අවශ්‍ය වෙන වෙබ් අඩවිය නිසි ආකාරයට සකස් කරගන්න ක්‍රමවේදය කියලා තියෙනවා. කියන්නේ අපිට ඕන නම් ලොකු අකුරක්ද, පොඩි අකුරක්ද, තද අකුරුද, කළු අකුරුද, ඇල අකුරුද, ඒ වගේ විවිධ වූ ආකාරයට අපේ තොරතුරු ජනතාවට හරි ප්‍රජාවට තාමත් අලංකාරමත් විදිහට ඉදිරිපත් කරන්න තමයි අපිට HTML භාෂාව තියෙන්නේ. HTML කියන්නේ HTML විතරක්ම නෙවෙයි. ඉස්සරහට දුවලා පුතාලා තවත් දේවල් ඉගෙන ගන්න වෙබ් අඩවිය ඉතාමත් අලංකාර විදිහට එක එක වෙනස්කම් වලට යොමු කරමින් වෙබ් අඩවිය නිර්මාණය කිරීමට. ඒ විශේෂයෙන්ම ඔබට පුළුවන් වෙනවා ඉස්සරහදී විභාගෙට නම් එන්නේ නැහැ. නමුත් HTML පමණක් නොවේ PHP කියන භාෂාව භාවිත කරගෙන දත්ත පද්ධති භාවිත කරගෙන දැන් දත්ත පද්ධති විභාගෙට තියෙනවානේ භාවිත කරන ඉතාම සංකීර්ණ වෙබ් අඩවි නිර්මාණය කරනවා. ඉතින් අපි පසුගිය වැඩසටහනේදී වෙබ් අඩවිය සරල වෙබ් අඩවියක් නිර්මාණය කරන්න ඇති අපි කරා. දැන් අද අපි යන්නේ එතන ටිකක් ඔබට කියලා එය සංකීර්ණ කරගන්න. වෙබ් අඩවිය සංකීර්ණ වෙනකොට මොනවද අපිට අවශ්‍ය වෙන්නේ? ඒකට කියන්න පුළුවන්. ටේබල්ස් ඕනේ. يعني වැඩිපුර කරලා පෙන්නන්න. එතකොට වචන කොහොමද ලියන්නේ? කෙලින් ලියන්නේ, ලස්සනට ඇල කරලා ලියන්නේ ඒවා. කලර්ස් දාලා ලියන්නේ, බෑග්ග්‍රවුන්ඩ් කලර්ස්, පින්තූර දාන්න. පින්තූර දාන්න. ඔව් බොහොම හොඳයි. වෙබ් අඩවියක් අලංකාර වෙන අපි දන්නවා. අපිට තියෙනවා මෙවලම් සංඛ්‍යාවක් නේ. අකුරු විතරක් මදි. රූප අවශ්‍ය වෙනවා, චලන රූප අවශ්‍ය වෙනවා, ඇනිමේෂන් අවශ්‍ය වෙනවා, වීඩියෝ පට අවශ්‍ය වෙනවා, චිත්‍ර අවශ්‍ය වෙනවා, ෆොටෝග්‍රාෆ්ස් අවශ්‍ය වෙනවා. මේ හැම දෙයකම පසුතලයට වර්ණ යොදන්න වෙනවා, පසුතලයට විවිධ වූ ආකාරයේ පින්තූර දාන්න අවශ්‍ය වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට කිව්ව විදිහට වගු වලට ටේබල්ස් තම වැදගත්. අපිට තොරතුරු ඉතාමත්ම ලස්සනට arrange කරන්න කියන්නේ සකසුරුවම් විදිහට සකස් කරන්න අපිට ටේබල් concept එක ටේබල් කියන්නේ ඒකේ වගු සංකල්පය තමයි. මේ හැම දෙයක්ම අපිට HTML භාෂාව හරහා කරන්න පුළුවන්. අපි බලමු එතකොට ඒක ඉතා වැදගත් දැන නිසා HTML වලට කොහොමද අපි මේ මගින් HTML මගින් කොහොමද වෙබ් අඩවියක් නිර්මාණය කරගන්නේ. වෙබ් අඩවියක් නිර්මාණය කරන අපි ඉස්සෙල්ලා කතා කරලා තියෙනවා මොනවද අවශ්‍ය මූලිකම මේවලම් ටික. අපි කොහොමද වෙබ් අඩවියක් හදන්නේ? මොකද ඉස්සෙල්ලාම ගන්න කම්පියුටර් එකක් අවශ්‍යයිනේ. අනිවාර්යයෙන්ම නේද? ඊළඟට අපිට අවශ්‍යයි පුංචි යෙදුම්, පරිගණක යෙදුම් ටිකක් නේද? එකක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මොකද්ද? බ්‍රවුසර් එකක් අවශ්‍යයි. හදන වෙබ් අඩවිය අපිට බලා ගන්න. තව මොනවද අවශ්‍ය වෙන්නේ? වෙබ්සයිට් හදන්න, එඩිට් කරන්න, සංස්කරණය කරන්න, HTML ටයිප් කරන්න, මොනවද අවශ්‍ය වෙන්නේ? පුංචි ප්‍රෝග්‍රෑම් එකක්. මොකද්ද? notepad. නේ? ඒතර වෙබ් අඩවියකදී අපි දැන් දන්නවා මුලින්ම අවශ්‍ය යන HTML කියන ටැග් එක. HTML ටැග් එකක් වුණාම ඒකේ අවසානය අපි හැම වෙලෙම දෙන්න ඕනේ නේද? ඒ යුගල මේ සමහර ටැග් තියෙන යුගල ටැග්. ඒ කියන්නේ ආරම්භයක් එක්කම අවසානය අනිවාර්යයි. ඒ වගේම අපි කතා කරලා තියෙනවා යුගල නොවන අපි ටැග්ස් තියෙනවා. උදාහරණයකට යුගල නොවන ටැග් එකක් තමයි paragraph ටැග් එක P ටැග් එක නේද? ඒ වගේම තව මොනවද තියෙන්නේ? BR. BR කියන්නේ මොකටද? break, line break කියන එකට තියෙන එක තමයි BR. දැන් මේ වාගේ අපිට තියෙනවා යුගල නොවන සහ යුගල ටැග්ස්. එතකොට අපි බලමු සංකීර්ණ වෙන වෙබ් අඩවියකට කියෝ වගේ අපිට අවශ්‍යයි වගුවක් හදන්න. ඊළඟ අපි පින්තූර ඇතුල් කරන්න ඕනේ. ඊට පස්සේ සම්බන්ධතා දෙන්න ඕනේ. තවත් වෙබ් අඩවිය වලට, තවත් වෙබ් පිටු වලට, තමන්ගේ වෙබ් අඩවියම වෙබ් පිටු වලට තවත් සම්බන්ධතා දෙන්න ඕනේ නේද? ඒ විදිහට සම්බන්ධතා දෙන්න තමයි වෙබ් අඩවියේ තියෙන අගය වටිනාකම වැඩි වෙන්නේ. මොකද තමන්ට අසීමිත තොරතුරු සංඛ්‍යාවක් හොයාගෙන යන්න පුළුවන් වෙනවා. ඉතින් අපි කිව්වා වගේම අපිට අවශ්‍ය වෙන බ්‍රවුසර් එකක්. අපි හදන වෙබ් අඩවිය බලන්න ඕනේ. අපි හදන විදිහට ඇවිල්ලා එනවාද කියලා. ඊළඟ අපිට notepad වැනි පුංචි එඩිට් එකක් අවශ්‍ය වෙනවා. ඒකෙන් තමයි අපි වෙබ් අඩවියට අතුල් කරන්නේ. ඒකම අපිට පුළුවන් වෙන්න ඕනේ දුල පුතාලට දැන් අපි ජීවත් වෙන්නේ මේ බහු භාෂා සමාජයක නේද? ශ්‍රී ලංකාවත් අපි යන්නේ මොන තත්වයකටද? ත්‍රි භාෂා රටක් කරන්නේ නේද? සිංහල, දෙමළ, ඉංග්‍රීසි කියන භාෂා තුනම එකට ඔක්කොම එකට දැනගෙන එකට ඉදිරියට යන්න පුළුවන් ජාතියක් කරන තමයි අපි බලාපොරොත්තු. එහෙමනම් අපේ වෙබ් අඩවියත් ඉංග්‍රීසි වලට සීමා වෙන්නේ නැහැ මින් ඉදිරියට. සිංහලත් තියෙන්න ඕන, දෙමළත් තියෙන්න ඕන, ඉංග්‍රීසිත් තියෙන්න ඕන නේද? අපේ රටේ භාෂා තුනක් එකවර භාවිත කරන රටක්.
එතකොට භාෂා තුනක් භාවිත කරනකොට අපි දැනගන්න ඕනේ අපේ කේත අපි භාවිත කරන ස්ටෑන්ඩඩ් සම්මතයන් මොනවාද? අපි යුනිකෝඩ් සම්මතය භාවිත කරනවා. අපි ඉස්සර භාවිත කරමු මොනවාද? ASCII නේද? ASCII වලින් නම් ඔබට ගිහිල්ලා අද අපි භාවිත කරන්නේ යුනිකෝඩ්. යුනිකෝඩ් කියන්නේ ඇයි? යුනිවර්සල් කෝඩින් සිස්ටම් එකක්. කියන්නේ යුනිකෝඩ් භාවිත කරන අපේ වෙබ් අඩවි වුණත් මනක් නෙවෙයි ඕනෑම ලිපියක් මේ බහුභාෂ්‍ය බහු භාෂාවන් යුක්ත සිංහලක් තියෙන ඉංග්‍රීසිත් තියෙන දෙමළත් එකට තියෙන හදාගන්න අපේ වෙබ් එක හදන්න පුළුවන්. ඒතකොට ඒ වගේ තත්ත්වයට අපි පොඩ්ඩක් අපේ අවධානය යොමු කරන්න ඕනේ. මේ සේරම අපිට කරන්න කිසි දෙයක් අවශ්‍ය නැහැ. නෝට්පැඩ් එකයි වෙබ් බ්‍රවුසර් එකයි විතරයි අවශ්‍ය වෙන්නේ. හොඳයි බලමු. ඉතා සරල වෙබ් අඩවියක් දැන් දුලා පුතාලා මේ වෙනකොට බොහෝ අවස්ථාවලදී වෙබ් අඩවි හදලා තියෙනවා. ඉතාම සරල වෙබ් අඩවියක් ගත්තොත් එහෙම ඉතාමත්ම සරලයි. අපි හිතමු මේ වෙබ් අඩවිය දැන් HTML අනු කුමක්ද කියලා අපිට උඩින්ම ඇවිල්ලා තියෙනවා. දැන් බලන්න HTML කියන වචනේ ඉංග්‍රීසියෙන් සහ යනු කුමක්ද යන්න සිංහලෙන් තියෙන්නේ නේද? ඒතර භාෂා දෙකක් දැනටම අපි සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් මේකේ කියන්නේ කේත ක්‍රමය ඉතාම සරලයි අපිට බලන්න පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා. දැන් මේ තමයි කේත ක්‍රමය. මොකද තියෙන්නේ? අපි පටන් ගන්නවා HTML වලින්. එහෙම නැත්නම් අපිට මෙතනින් එක ඕපන් කරගන්න පුළුවන් උදාහරණයක් විදිහට notepad. අපි මේක ඕපන් කරගන්නේ notepad එඩිටර් එකමදී. දැන් බලන්න එතකොට මෙහිදී අපි පාවිච්චි කරලා තියෙන ඉතාම සරල කේත කීපයක්. මම අකුරු ලොකු කරගන්න උත්සාහ කරන්න කාටවත් පැහැදිලිව පේන්න ඕන විදිහට. අපි පස්සේ ඒක වෙනස් කරගමු. දැන් බලන්න මේක තමයි නේ. තාම සරලයි. බොහොම සරලයි. අත්‍යවශ්‍ය වෙන්නේ අපි කලින් කතා කරලා තියෙන විදිහට HTML කියන මුල්ම ටැග් එක ඕනේ අපිට. ඒක තමයි ආරම්භය. ඒතර ආරම්භය HTML කියලා කිව්ව ගමන් දන්නවා මේ HTML කියන්නේ මේ භාෂාවේ මුල්ම කේතය. ඒතර මුල්ම කේතය HTML වෙනකොට ඔබ දැනගන්න ඕනේ HTML වලින් පස්සේ අපිට අවශ්‍ය වෙනවා මොකද්ද? ඒකේ අවසාන ටැග් එක. ඒතර හැම වෙලේම HTML වල අවසානයේ ටැග් එක ඕන මේක අවසානයේ මොකද්ද අපි // එක නේද? / සහ ඒ ටැග් එකේ නම තමයි භාවිත කරන්නේ. ඒතකොට දැන් බලන්න මේකේදී ඔබට පේනවා මුල්ම පේලියේ තියෙන HTML අන්තිම පේලියේ තියෙන්නේ open bracket / HTML close bracket. ඒ තමයි ටැග් එක අවසానයි කියලා කියන්නේ. දැන් මේකෙම තියෙනවා paragraph. ඒ තමයි භාවිත කරලා තියෙනවා මේ යුගල ටැග් එකක් විදියට. නමුත් ඒ අවශ්‍යම වන්නේ නැහැ. නමුත් එimhe තිබුණා කියලා HTML වල වැරද්දකුත් නැහැ. ඉතින් ඒ නිසා බලන්න දැන් මේක ඊටාම සරලයි අපට. අපි බලමු ඊළඟට සංකීර්ණයකට ගිහිල්ලා මෙහෙම දැන් මෙහෙම යනකොට ඔබට පේනවා දැන් headings අපිට පාවිච්චි කරන්න පුළුවන්. හුඟක් අවස්ථාවලදී අපිට අවශ්‍ය වෙනවා වෙබ් පිටුව ලස්සන කරගන්න සරල කියන්නේ සරල සමාන්තර හෝ තිරස් ඉරි නේද? දැන් ඒදී අපිට පේනවා ඔබට මෙතනදී ඒ සඳහා භාවිත කරන්න මොකද්ද කේතය? ඒ තමයි HR horizontal ruler. නේද? horizontal ruler දැන් මෙතන තියෙනවා ඔබට පේනවා මේ horizontal ruler කියන ටැග් එක අපි අවස්ථා කීපයකදී භාවිත කරලා තියෙනවා. එකක් තමයි මෙන්න මේ විදිහට P කියන්නේ paragraph එක, HR කියන්නේ horizontal ruler. දැන් හරි ලේසි මතක තියාගන්න දුවලා පුතාලට මේවා. මේ tags වලට දාලා තියෙන කෝඩ් එක කේතයට නමක කෙටි වචනයක් වෙන්න පුළුවන්. එක්කෝ මුළු නාම වෙන්න පුළුවන්. දැන් color කියන එක සම්පූර්ණ නම නේද? වර්ණයක් භාවිත කරනකොට color. හැබැයි අපි භාවිත කරන්නේ British color නෙමෙයි American color. හොඳට මතක තියාගන්න ඕනේ. අර British ලියනකොට CLOUR නේද? U අකුරත් එනවා. හැබැයි අපි භාවිත කරන්නේ නැහැ ඒක. අපි U අකුර නැති විදිහටයි භාවිතයෙන් බලන්න මෙතන HR කියන්නේ size එක. HR කියන්නේ horizontal ruler size එක. ඒ size එක කියන්නේ මේකේ උස. තිත් කීයකින්ද කියන්නේ? තිත් කියන්නේ pixel කියලා අපි භාවිත කරන. තිත් කීයකින්ද මේකේ උස තීරණය කරන්නේ. ඊට පස්සේ width එක. width කියන්නේ 80ක්. ඒ කියන්නේ සම්පූර්ණ පිටුවේ 80කට තමයි මේ ඉර අපි භාවිත වෙන්න ගන්නෙ. ඊළඟට ඊට පස්සේ තමයි color. වර්ණයක් අපි එකට දෙනවාද? ඒ වර්ණය දීලා තියෙනවා මෙතන. අපි ඊට පස්සේ අපි කතා කරමු මොකද්ද මේ CC FF CC කියන්නේ කියලා. ඉතින් මේ විදිහට බලන ඔය දිගටම තියෙනවා. මේ lines හතර තමයි lines 6 තමයි මෙතන ඔබට පේනවා මෙතන රතු පාට, මෙතන තියෙනවා කොළ පාටට හුරු. ඊළඟට තියෙනවා size එක හුඟක් වැඩි width එක. ඊළඟට තියෙනවා මෙතන තවත් shade එකකුත් දාපු lines කීපයක්. ඉතින් අපිට මේව ඕන වෙනස් කරලා බලන්නත් පුළුවන්. දැන් මේක 80% කියන එක අපි මේක 140ක් කරගත්තොත් එහෙම අපිට පෙනේවි ඔබට අර ඉර දැන් මෙතන තියෙන ඉර අපිට ඊට වැඩිය කුඩාවට ඔබට පෙනේවි. අපි එදා කතා කරාම ගිය වැඩසටහනකදී මේ HTML කියන වචනය හැම වෙලේම අකුරු 4කට එන්න ඕනේ. දැන් ඒක එහෙම වුණොත් අපිට ඒක හුඟක් හොඳයි. ඊළඟට අපි එහෙම සේව් කරගත්තාම අපිට පුළුවන් වෙනවා
ඒක අලුත් විදිහට අරගෙන අපිට බලන්න අලුත් ඉර වෙනස් වෙන ආකාරය කොහොමද කියලා. හොඳයි. ඊළඟට අපි බලමු තවත් එකක් අපි සංකීර්ණ තත්ත්වයට එන්න මම ආසයි ටිකක් අද කලින් කතා කරපු වෙබ් අඩවියකට අත්‍යවශ්‍යම තවත් එක දෙයක් තියෙනවා. මෙන්න මේ ආකාරයේ වෙබ් අඩවි සකස් කරගන්න. දැන් මෙතෙන්දී අපි මොනවද මේ බලන්නේ අපිට විශේෂ වූ කේත දෙකක් තියෙනවා HTML වල. අපි දන්නවනේ අපිට අපේ තොරතුරු සකස් කරනකොට අපිට ඒවා ඕඩර් කරගන්න ඕනේ. එක්කෝ අපි කියනවා 1 2 3 4 5 6. එහෙම නැත්නම් අපි පුංචි සලකුණක් සහිතව බුලට් එකක් කියලා. අපිට තිතක් හරි ඩොට් එකක් හරි තරුවක් හරි මොන හරි දේ අනුව අපිට පුළුවන් අපේ තොරතුරු අනුගත කරගන්න. පිළිවෙලට සකස් කරගන්න. දැන් බලන්න මෙතන තියෙනවා අපිට වර්ග දෙකක්. එකක් තමයි මේ ordered list කියන එක. අනිත් එක තමයි unordered list කියන එක. දැන් ordered list කියන එකයි unordered list කියන එකේ ඔබට පේනවා පැහැදිලිව මෙතනදී. මොකද්ද පැහැදිලිව පේන්නේ? ordered list කියන එකේ 1 2 3 4 කියලා තියෙනවා. එමයයි කියන්නේ. unordered list වල තියෙන්නේ එහෙම නෙමෙයි මොකක් හරි සලකුණක්. ඒතර ඒ සලකුණ අනුව අපිට කියන්න බෑ කොයි එකද පළවෙනි වෙන්නේ කොයි එකද දෙවෙනි තැනට වෙන්නේ. එහෙම අවස්ථාවක් අපිට නැහැ. අපිට ඕනේ items ටික ඒ itemයන් ටික විතරක් අපිට පැහැදිලිව ඩිස්ප්ලේ කරන්න ලිස්ට් කරන්න විතරයි අවශ්‍යයි. ඉතින් අන්න ඒ සඳහා අවශ්‍ය වෙන කේත ක්‍රමය මොකක්ද කියන එක අපි බලමු. ඔබ දන්නවද මොකක්ද අවශ්‍ය වෙන කේත ක්‍රමය කියලා? මේ ordered list, unordered list. unordered list බොහොමයි. මොකද අපිට ordered list කියන එක OL මතක තියාගන්න හරිම ලේසියි නේද? unordered list කියනකොට UL නේද? ඒතර මේ මුල් වචනේ මුල් අකුරු දෙකෙන් තමයි අපි මේ tags හැම වෙලේම නේ සමහර වෙලාවට ඒ වචන වල මුල් අකුරු භාවිත කරගෙන තියෙනවා. දැන් BR කියන්නේ break එච්චරයි. අපි break line කියලා කියන්නේ නැහැ. ඒතර BR break එකට. ඒ break කියන ප්ලගින් කරන්නේ ඒක දෙකට කඩන එක නේද? අලුත් line එකට යනවා. P කියන්නේ paragraph වලට නේද? ඒ වගේ හරි පහසුයි මේවා මතක තියාගන්න. එහෙනම් මතක තියාගත්තාම ඇත්තටම අපිට කිසි අපහසුයක් නැතුව notepad වලට ගිහලා අපිට දිගටම මේවා type කරලා අපිට අපේ වෙබ් අඩවිය ඉතාම පිරිසිදු අනවශ්‍ය දේවල් නැති වෙබ් අඩවියක් වඩපත් කරගන්න පුළුවන්. මෙතන පේනවනේ ordered list, unordered list. දැන් unordered list එකේ තියෙනවා මේ එක එක තැන් වල level කරලා කියන්නේ indent කරලා තියෙනවා නේද? පළවෙනි item එක first item, second item, third item කියලා. third item එකට ගියා ඒකේ උප itemයන් කීපයක් විතර තමයි ඊළඟට අපිට nested item 1 ඒ විදිහට අපිට ඕන නමක් එතනට දාගන්න පුළුවන්. ඊට පස්සේ අහපව් ඒකෙත් උප itemයන් විදිහට තමයි ඊළඟටත් අපිට තියෙනවා. ඉතින් මේ විදිහට කරන්නේ කොහොමද කියලා අපි බලමු. දැන් මේකට මම ගා උදාහරණයක් තියෙනවා මම මේ වෙනකොට සකස් කරපු උදාහරණයක්. බලන්න මේ උදාහරණය දිහා. දැන් මේකෙදි ඔබට පේනවා ඔන්න දැන් මෙන්න මේක තමයි අර වෙබ් අපි දැන් කලින් බලපු මේ සඳහා අවශ්‍ය වෙන කේත ටික. ඉතින් හරිම පහසුයි. මොකද්ද වෙන්නේ මෙතන? දැන් මේ බලන්න heading එක තියෙනවා H1 නේද? දැන් H1 එකේ ආරම්භය සහ අවසානය මත බලන්න අවසානයේ හැම වෙලේම අර forward slash එකත් එක්ක තමයි අවසානයේ තියෙන්නේ. ඉතින් මේක අයින් කරන්න බෑ ඔයගොල්ලන්ට. කිසිම කෙනෙකුට මේ අවසාන tag එකේ H එකේ heading වල අයින් කරොත් මොකද වෙන්නේ? මුළු document එක මුළු ලිපියම අර H1 category එක යටතේ තමයි වෙන්නේ. ඒකට අපිට ලොකු අකුරු වලින් සහිත වෙබ් පිටුවක් හැදෙනවා. අපේ අවශ්‍යතාවය එතකොට එතනින්ම ගිලිහී යනවා. එහෙනම් හොඳට මතක තියාගන්න අවශ්‍ය තැන් වලදී අනිවාර්යයෙන් මේක අවශ්‍යයි. සමහර තැන් වලදී අපිට අවශ්‍ය නැහැ. උදාහරණයක් විදිහට S2 එක අනිවාර්යයෙන්ම අවශ්‍යයි. දැන් බලන්න H1 S2 කියන්නේ මොකද්ද? මෙතන වෙලා තියෙන්නේ ඔන්න H1 එකෙන් අපිට දීලා තියෙන්නේ ordered list කියන එක. හරිනේ? මෙතන ordered and unordered list. එමය H1 අපිට ලොකු අකුරක් තියෙනවා. ඊළඟට ordered list එක S2 එක. S2 කියන්නේ ඊට වඩා පොඩ්ඩක් පොඩි අකුරක් ලැබෙනවා. ඔන්න ඊළඟට එනවා OL. ඔන්න OL කියන්නේ මොකද්ද? අපි අලුත් tag එක. මොකටද ඒක අපි පාවිච්චි කරන්නේ? ordered list සඳහා. බයි type 1 start 1. type එක මොකද්ද? අපි මෙතනදී අපි අරන් තියෙන්නේ සාමාන්‍ය අපි භාවිත කරන අක්ෂර සමායන අපි numbers නේද? අංක ටික. ඒ කියන්නේ 1 2 3 4 කියන අපේ සාමාන්‍ය අරාබි අංක සිස්ටම් එක යටතේ තියෙන අංක තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ පටන් ගන්න කීයෙන්ද? එකෙන්. පටන් ගන්නෙ එකෙන්. මොකද මේ ලිස්ට් එක පටන් ගන්න තියෙන්නේ 1 2 3 කියලා. ඒත් එතන තමයි අපිට වැදගත් වෙන්නේ මෙන්න මේ උපකේත දෙක ඉතාමත් වැදගත්. මොකද්ද type එක වැදගත්. start කරන්නේ මේ සංඛ්‍යාවලින් කියලා. අපිට මේවා නැතත් කමන්නේ කියන්න පුළුවන් ඔබට. මේ දෙක ඇත්තටම අවශ්‍ය නැති වෙන්නත් පුළුවන්. නමුත් අපි බලමු මේ දෙක යොදාගෙන ඒ දෙක යොදාගත්තා අපි කියමු ස්ටාර්ට් කරන්න කියලා මට ඕන නම් මෙතන වෙනස් කරන්න පුළුවන්. මේක පටන් ගන්න 2 ඉඳන්. එහෙම නැත්නම් පටන් ගන්න 3 ඉඳන් අවශ්‍යතාවයක් තියෙනවා නම් අපිට එහෙම කරන්නත් පුළුවන්. දැන් බලන්න මෙතන ඒකම අවසානයේක සඳහන් කරලා තියෙනවා end OL එක. ඒ කියන්නේ ordered list එක මෙතනින් ඉවර වෙන්න ඕනේ.
ඊට පස්සේ වෙනවා unordered list එක. දැන් unordered list එකේ දාලා තියෙනවා type එක circle එකක්. අපිට මෙතන පේනවනේ පළවෙනි එක circle එකක්. unordered list එකේ අර තියෙන symbol එක රූපය circle එකක්. දෙවෙනි එක මොකද්ද? ඊට පස්සේ nested එක තියෙනවා. ඒකේ square එකක්. දැන් අපිට පේනවනේ මෙතන මේ පුංචි තිත රවුමක් නොවේ. ඒක හතරස් කොටුවක්. ඊළඟ අවසාන එකේ මොකද්ද? disk. type is disk. ඒ කියන්නේ අර බුලට් එකක් වගේ කළු කරපු තිතක්. අර මුල එකේ තියෙන්නේ outline එක විතරයි. අන්තිම එකේ තියෙන්නේ කෙලින්ම තද තිතක්. දැන් ඒකෙන් අපිට පුළුවන් ඒවා එක එක විදිහට මේවා කරන්න සකස් කරන්න. ඔබට පුළුවන් මේ ඇත්තට දීර්ඝ විස්තර මම දැන් පොත්පත්වල සඳහන් වෙලා තියෙනවා. ඒවා අපිට භාවිත කරන්න පුළුවන්. ඒත් දැන් මෙතනදී හොඳට බලන්න මේ ordered list එක end කරන අවසානයේ දකින්න ඕනේ. දැන් මෙතන තියපු ඒ unordered list එකේ අවසානයේ කොතනද අපි දකින්නේ? අවසානයේ මෙතන. නේද? එතනින් ඒක ඉවරයි. එතකොට මේ කොටසම එන්නේ මෙන්න මේ කොටසම එන්නේ මොකක් යටතටද? මෙන්න මේ circle එකේ යටතට. හරිද? දැන් මෙතන බලන්න මෙන්න තව අලුත් tag එකක් තියෙනවා. li මොකක්ද ඒක? li මොකටද? list කරන්න. මොනවාද item කියන එක list කරන්න. list කියන එකේ list item කියන එකේ මුල් අකුරු දෙක තමයි අරන් තියෙන්නේ li. එතකොට list item කියන එක තමයි මෙතන. එතකොට ඒකට අවශ්‍ය වෙන අවසාන කේතයක්. ඒකට අවශ්‍ය නැහැ අවසාන කේතයක්. ඒක එන හැම වෙලාවෙදිකම ඒකේ සම්පූර්ණ වාක්‍යයට හෝ ඒ ඡේදයට ඒක වැටෙනවා. ඒක අවසානයේ ලැබෙන්නේ මොකද ඊට පස්සේ ඒක ඉවර වෙනවා තවත් li එකකින්. එහෙම නැත්නම් ඒක ඉවර වෙනවා ordered list කියන end tag එකෙන්. එහෙනම් අපිට මේකෙදි අවශ්‍ය වෙන්නේ නැහැ end tag එක. ඉතින් ඒ හින්දා ඒක ඇත්තටම හරි වැදගත්. ඊළඟට අපි බලමු දැන් එතනින් මම හිතන්නේ ගැටලුවක් නැහැ දූ දරුවන්ට. අපිට ඊට පස්සේ අපිට වැදගත් වෙන තවත් එක දෙයක් තමයි හුඟක් අවස්ථාවලදී මෙන්න මේ ආකාරයේ වෙබ් අඩවි අපිට නිතරම අවශ්‍ය වෙනවා. මම පුංචි උදාහරණයක් විදිහට අපේ වෙබ් අඩවි අලංකාර කරගන්න අවශ්‍ය වෙන දෙයක් තමයි පින්තූර. අපි කොහොමද වෙබ් අඩවියකට පින්තූරයක් යොදාගන්නේ? දැන් මේ පින්තූරය සහ ඊට යටින් ඒ පිළිබඳව පුංචි විස්තරයකුත් තියෙනවා. උඩින්ම තියෙනවා පින්තූරයට අවශ්‍ය මොකද්ද? මාතෘකාව. එතකොට අපේ මේ වෙබ් අඩවිය අපි කොහොමද පින්තූරයක් වෙබ් අඩවියකට ඇතුල් කරන්න කියන එක අපේ මාතෘකාව වෙන්නේ. ඒ අනුව බලන්න මේකේ මොනවද අපිට දැන් තියෙන්නේ කියලා. බොහොම සරලයි. ඔච්චරයි. අපේ පින්තූරයයි ඔක්කොම ලොකුවට තිබුණාට ඇත්තටම අපිට මොනවද අවශ්‍යලා තියෙන්නේ? කේත tags කීයද? මේ ආරම්භක tags ටික අපිට මෙතන HTML ඊට පස්සේ අපේ head එක තියෙනවා. head එකෙන් කියන්නේ මේකෙන් ඒ ඇතුලේ ඒ කියන්නේ HTML පිටුවේම ශීර්ෂය විදිහට අපි සලකනවා head කියන එක. ඉතින් ඒ තුල අපිට තියෙනවා title කියන tag එක. දැන් බලන්න මේ title කියන tag එකට මම දාලා තියෙන example 14.14.3.9 කියන ඒක තමයි title එක මාතෘකාව. මේ මාතෘකාව අපිට කොහේ හරි තැනකදී දකින්න පුළුවන් වෙන්න ඕනේ. ඒ අපේ වෙබ් අඩවිය මම මේ පාවිච්චි කරන Opera වෙබ් අඩවිය Opera browser එක මම හිතන්නේ ඔයගොල්ලෝ බොහොම සතුටු වෙයි අපි මේක අපි කවුරුත් දන්න Firefox වලින් නේද? අපි ඕපන් කරමු Firefox හරි Google Chrome හරි අපි බොහෝම භාවිත කරන වෙබ් බ්‍රවුසර් දෙකක් තමයි Firefox එහෙම නැත්නම් Google Chrome Opera තියෙනවා Safari කියලා තියෙනවා. විවිධ වෙබ් බ්‍රවුසර් අපිට තියෙනවා. අපිට ඒ ඕන එකකින් පුළුවන් මේවා බලන්න. හොඳයි ඊළඟට දැන් මේකෙදි අපිට තියෙන කේත ටික බොහොම සරලයිනේ බලන්න මොනවද කේත අපිට අවශ්‍ය වෙන්නේ. මම සකස් කරපු දේවල්ම පාවිච්චි කරන්නේ පහසුවට වෙලාව අඩු කරගන්න. දැන් බලන්න මෙතනදී අපි භාවිත කරනවා image img හැබැයි image කියලා අපි සම්පූර්ණ කේතනේ පාවිච්චි කරන්නේ. අපි image කියන එකේ img හොඳට මතක තියාගන්න. අපි පින්තූරය වෙබ් අඩවියට ඇතුල් කරනවා නම් img තමයි අපේ මූලිකම කේතය. දැන් මේ කේතයට අනුරූප උපකේත කීපයක් තියෙනවා. මොකද්ද? image කියව කමම්ම අපිට මොකද්ද image එක කියන එක කියන්න බෑ. අපි අවශ්‍ය වෙනවා අපිට කියන්න image නම් source එක මොකද්ද? මොකද්ද මේ අපි ගන්න image එක? ඒක තමයි src source කියන වචනේ. ඒ කියන්නේ මේ කොහෙන්ද කොතනින්ද කොහොමද මොකද්ද මේ ගන්න හදන්නේ? අනේ ඒකට සමාන කරලා තියෙනවා අපි මේ පින්තූරය. මොකද්ද පින්තූරේ නම? පින්තූරේ නම මොකද්ද? සීගිරි photos.jpg. jpeg කියන්නේ Joint Photographic Expert Group කියන සම්මතයේ යටතේ Joint Photographic Expert Group කියන සම්මතයේ යටතේ සකස් කරන ලද පින්තූරයක්. මොකද මේ ඉතාම වැදගත් වෙබ් අඩවි වලට පාවිච්චි කරන්න පුළුවන් සීමිත සම්මත
ඉමේජ් සංඛ්‍යාවක් පින්තූර සංඛ්‍යාවක් විතරයි තියෙන. එකක් තමයි JMP සමාන JPG. අනිත් තමයි PNG. අනිත් එක තමයි BMP. bitmap JPEG එහෙම නැත්නම් PNG. ওই තුන විතරයි අපිට සාමාන්‍ය කරන්න පාවිච්චි කරන්න පුළුවන්. බහුලව භාවිත කරන්නේත් ඒ තුන විතරයි. දැන් ඒ අනුව අපිට මෙතන අපි ඉමේජ් එකක් අතුලත් කරලා තියෙනවා. ඊළඟට මෙන්න මේකත් හරි වැදගත්. මේ ALT කියන උප ලක්ෂණය. මොකද්ද මේ ALT කියන්නේ? වචනේ. අපි භාවිත කරන alternate. මොකද අපිට එහෙම දෙයක් අවශ්‍ය වෙන්නේ? ඇයි අපිට alternate කියලා දෙයක් අවශ්‍ය වෙන්නේ? දැන් සමහර වෙබ් අඩවි තියෙනවා බොහෝ දෙනෙක් මේ පින්තූර බලන්න කැමති නැහැ. හේතුව මොකද? ඉන්ටර්නෙට් එකෙන් පින්තූර ගොඩාක් තියෙනවා නම් ඒක ඩවුන්ලෝඩ් කරගන්න යන වෙලාව නිසා බොහෝ දෙනෙක් කැමති නැහැ මේ පින්තූර ඔක්කොම දකින්නට. ඒකට ඒගොල්ලන්ට පුළුවන් පින්තූරේ පෙන්වන්න එපා කියලා වෙබ් බ්‍රවුසර් එකට උපදේශයක් දෙන්න. එහෙම දුන්නාම මොකද වෙන්නේ? අපි දන්නේ නැහැ එතන මොකද්ද තියෙන්නේ කියලාවත්. ඒ වෙලාවේදී පින්තූරේ එන්නේ නැති වෙලාවකදී අවශ්‍ය නැති වෙලාවකදී එහෙම නැත්නම් පින්තූරේ මොකක් හෝ විදිහකින් වෙබ් අඩවියේ නැති වෙලාවකදී එතන තිබුණේ මොකද්ද කියන එක දැනගන්න තමයි මේ alternate කියන ටැග් එක උපලක්ෂණය භාවිත කරලා ඒකට කියනවා මෙතන තියෙන්නේ සීගිරි ෆොටෝ එකක් කියලා අපි කියනවා. ඒතකොට කවුරු හරි දකිනවා මෙතන තියෙන්න ඕනේ සීගිරි ෆොටෝ එකක්. හැබැයි දැන් අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ බලන්න. එහෙනම් මොකක් හරි ඉඟියක් දෙනවා මේ වෙබ් අඩවිය භාවිත කරන අයට මෙතන තිබුණේ මොකක් එහෙම නැත්නම් තියෙන්නේ මොකද්ද කියන එක. සමහරට ඔබට හේතුවක් තියෙනවා මොකක් හරි පින්තූරයක් ඔබ දකිනවා වෙබ් අඩවියක. ඔබ දන්නේ මේක මොකද්ද කියලා. යටින් හරි උඩින් හරි කැප්ෂන් එකක් එහෙම නැත්නම් මාතෘකාවක් දීලා නැත්නම් ඒතර ඔබේ මවුසේ වෙබ් අඩවියේ පින්තූරේ උඩට අරන් ගියාම ඔබට කියනවා මේ alternate tag එකේ තියෙන වචනේ අපිට ඩිස්ප්ලේ කරන්න. බලන්න උදාහරණයකට මෙතන. දැන් ඔබට පේනවා දැන් මේ මවුසේ උඩ මවුස් බටන් එක උඩට අරන් ගියොත් ටිකක් වෙලා තියාගෙන හිටියොත් බොහෝ විට ඔබට තාම ඒක දේ පිටු ගොඩක් එන නිසා මෙතන අපිට වැටෙනවා ඒක මොකද්ද කියන එක. දැන් මෙතන බලන්න මේ පින්තූරය ආපු නැති අවස්ථාව. නේද? දැන් පින්තූරේ නැති අවස්ථාවේදී ඔන්න අපිට කියනවා එතන තියෙන සීගිරි ෆොටෝ කියලා නේද? අනේ ඒක තමයි alternate කීයකින් කරන්නේ. ඒ alternate කියන tag එකට අපි වචනයක් දුන්නේ නැත්නම් අපිට කොහොමදවත්ම මෙන්න මේ සීගිරි ෆොටෝ කියන ඒ වචන දෙක එන්න විදියක් ඇත්තෙම නැහැ. ඉතින් මේ වගේ තමයි අපිට ඒක වැදගත් වෙන්නේ අපිට ඕනම තැනකදී පුළුවන් වෙනවා ඒ alternate කියන එක භාවිත කරන්න. දැන් අපි බලමු ඊළඟට මේකේ තියෙන අනිකුත් ලක්ෂණ මොනවද කියන එක පිළිබඳව. දැන් උදාහරණයක් විදිහට අපි දන්නා alternate එක එක ලක්ෂණයක්. ඊට පස්සේ ඒකට භාවිත කරන font size එක ගැනකුත් කතා කරලා තියෙනවා. මෙතන ඊට උඩින් දැන් මේ font size එක. ඒ කියන්නේ 6 අපිට sizes කීයක් තියෙනවද fonts වර්ග වලට ගියොත් එහෙනම්. දැන් මේ font size එකෙන් තමයි මේ අකුර දිලා තියෙන්නේ. බලන්න එතකොට ඒකේ ප්‍රමාණය ඔබට පේනවා. ඒක තරමක් විශාලයි. ඒක ටිකක් විශාල විදිහට අපිට ලැබෙනවා. මේකෙන් ඔබට පේනවා තරමක ලොකු සීගිරි බිත්තිස්තුවම් කියන වචනේ ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතනදී අපි ඇත්තටම භාවිත කරලා තියෙන සීගිරි බිත්තිස්තුවම් කියලා සිංහල. නේද? සිංහල. කියන්නේ ඔබට පුළුවන් මෙතන සිංහල ටයිප් කරන්නත්. අපි හිතමු මෙතනදී සීගිරි බිත්තිස්තුවම් කියලා මට ඕන නම් තාම මොනවා හරි දෙයක් එතනට ඇතුළත් කරන්න ඕන නම් මට පුළුවන් කෙලින්ම එතන හරි ටයිප් කරන්න. ඒතර ඔබ දන්නවා කොහොමද සිංහල ටයිප් කරන්නේ දැන් කම්පියුටර් එකේ? ඔබ සිංහල ඉස්කෝල පොත පාවිච්චි කරනවා නම් අපිට පැහැදිලිව පුළුවන් shift alt key එකත් එක්ක toggle කරලා ඊළඟට එන වචනේ අපි හිතමු සීගිරිය කියලා මට ඕන නම් සීගිරි බිත්තිස්තුවම් තියෙන්නේ සීගිරිය කියලා අපිට දැන් සඳහන් කරන්න පුළුවන්. දැන් මෙහිදී ඔබ මතක තියාගන්න ඕනේ මේ සිංහල හරි දෙමළ හරි fonts භාවිත කරනවා නම් ඒක tempat කරනකොට වෙබ් අඩවියක විදිහකට අපේ කම්පියුටර් මෙන්න මෙතන තියෙනවා මෙන්න මේ Unicode කේත tempat කර හැකි tempat කළ යුතු ආකාරය දක්වන තැනක්. කියන්නේ encoding. අපි දැන් මෙතන නම දුන්නට ඒක tempat කරන්න කලින් අපිට තියෙන හතරක්. එකක් තමයි ANSI American National Standard Code එක. ඊළඟට අපිට තියෙනවා Unicode එක. ඊළඟ අපිට තියෙනවා තව එකක් Unicode Big Endian කියලා. දැන් ඒක භාවිත කරන්නේ Chinese, Japanese, Koreans fonts වලට වමනයි. Unicode එක අපිට අපේ ආසියානු රටවල ඕනෑම භාෂාවකට භාවිත කරන්න පුළුවන්. අනිත් එක තමයි Unicode UTF-8 කියන එක හරි වැදගත්. බොහෝ දෙනෙක් මේ Unicode UTF-8 වලින් තමයි අපි වෙබ් අඩවි වලට පමණක් නොවේ අනිකුත් ලිපි ලේඛනත් භාවිත කරන්නේ අන්තර්ජාලය තුළ පරිගණකය තුළ. ඉතින් මේකේ බලන්න ANSI කියන එකෙන්ට ගියොත් එහෙම ඔබට මේක සර්ව් කරන්න ගියොත් ඔබට පොඩි අවවාදයක් දෙනවා. එකක් තමයි දැන් මේක දැනට තියෙන එකක් මේක රිප්ලේස් කරන්නද කියලා. අපි කියමු රිප්ලේස් කරන්න කියලා. එතකොට එකක් දෙනවා මේවා ANSI විදිහට තැන්පත් කරොත් එහෙම අර සිංහල දෙමළ
යුනිකෝඩ් කේත ක්‍රමය නැති වෙනවා. ඔබ ඒකට එකඟද කියලා අපිට අනිවාර්යෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබට එකඟ වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ මේක නෑ එහෙම වෙන්න බෑ. ඒ නිසා ඔබ ඇත්තටම කරන්න ඕනේ save as ගිහිල්ලා මේක UTF-8 කියන වර්ගයෙන් ඒ කෝඩ් කේත ක්‍රමය ඒ කෝඩ් එක ඒ ස්ටෑන්ඩඩ් එක ඒ සම්මතය භාවිත කරන්න ඕනේ. එතකොට විතරයි අපිට පුළුවන් මේක සිංහල අකුරු වෙබ් අඩවිය තුල බලා ගන්න පුළුවන්. දැන් මෙතන අපි බැලුවොත් මේක අන්න බලන්න අපි අලුතෙන් එකතු කරපු සීගිරිය කියන වචනේ දැන් ඔබට මෙතෙන්ට ලැබුණා නේද? ඉතින් අපිට ඒ වගේ වෙනස්කම් කරන්න පුළුවන්. අපි හිතමු තවත් මේ ඉමේජ් එකක් ඇත්තට ගියාම අපිට හුඟක් දේවල් කරන්න පුළුවන්. ඒකදී අපිට තියෙනවා ඊට වැඩි යමක් කරලා. මොකද්ද? අපි පින්තූරයත් එක්කම ඒකේ පසුතලයට වර්ණයක් යොදාගෙන තියෙනවා. ඔබට සාමාන්‍යයෙන් මේක අවශ්‍ය වෙන දෙයක්. ඔබේ වෙබ් අඩවිය ලස්සන කරගන්න පසුතලයට වර්ණයක් යොදා ගැනීම. මොකද්ද පසුතලයට වර්ණයක් යොදාගෙන තා භාවිත කරන කේතය? මතකද ඔයගොල්ලන්ට? BG color. ඒකද? ඔව්. BG color තමයි පසුතලයට අපි භාවිත කරන්නේ වර්ණය වෙනස් කිරීමට. දැන් බලන්න මෙන්න ඒක. BG color කියන එක ඔබට පේනවා. back body කියන tag එක යටතේ BG color. BG color වලින් තමයි අපිට පුළුවන් වෙන්නේ අපේ වෙබ් අඩවියේ පසුතලය මෙන්න මේ වර්ණය යොදා ගන්න. ඉතින් මේ වර්ණය තෝරගන්නේ කොහොමද? මේක තමයි මට ඕනේ වර්ණය. මේක කොහොමද කරගන්නේ? අපිට ඕන වර්ණයක් දාන්න පුළුවන්. නමුත් අපි කැමති වර්ණයක් තියෙනවානේ. දැන් මම මේ වර්ණයට කැමති නම් මම මේ වර්ණය යොදාගත්තා. ඒ වර්ණය තමයි අපි හඳුන්වන්නේ මෙන්න මේ හෙක්සාඩෙසිමල් සංඛ්‍යා කීපෙන්. මේක මොකක්ද කියලා දන්නවද? දන්නවා? වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. දැන් මේක තමයි මැජික් නම්බර් එකක්. අපි මේකට මැජික් නම්බර් එකක් කියලා කියන්නේ. මොකද මෙතන තමයි red green blue කියන වර්ණ තුනේ සංකලනයෙන් අපි වර්ණයක් හදා ගන්න ආකාරය අපි ඇත්තටම තීරණය කරන්නේ. දැන් මෙතන red කියන්නේ මෙන්න මේ 52. green කියන්නේ මේ 75 7F. මේවා හෙක්සාඩෙසිමල් නා හෙක්සාඩෙසිමල් දන්නවනේ 0 සිට 9 දක්වා සහ කැපිටල් A අකුරේ සිට කැපිටල් F අකුර දක්වා වූ සලකුණු 16න් තමයි අපි හෙක්සාඩෙසිමල් නම්බර්ස් හඳුන්වන්නේ. එතකොට ඊළඟට red green blue නිල් පාට තමයි 76 කියලා තියෙන්නේ. දැන් මේක කොහොමද ඔයගොල්ලෝ දන්නේ මේක ඇත්තට මෙහෙමද කියලා? අපි බලමු. උදාහරණයක් විදිහට අපි යනවා Photoshop. Photoshop වලට ගිහිල්ලා මේ වර්ණ කලර් බොක්ස් එකට යනවා. ගිහිල්ලා දැන් බලන්න අපේ වර්ණය මොකද්ද? මෙන්න මෙතන අපේ මොකක්ද තියෙච්ච වර්ණය? මතකද අපි දාලා තියෙන වර්ණයේ කේතය 52යි 7F 76 නේ. 52යි අපි මෙතන දාමු. 52යි 7F අනිත් කීයද? 76. ඔන්න වර්ණය. මොකක්ද ඒ වර්ණය? මේ මිලියන 16ක් වූ වර්ණ වලින් අපි තෝරගත්ත වර්ණය තමයි මේ දැන් ඇවිල්ලා තියෙන්නේ. ඒ වර්ණය තමයි අපි අර වෙබ් අඩවියේ පසුතලයට යොදාගත්තේ. දැන් අපි හිතමු ඔබ කැමති මෙන්න මේ පැත්තෙම. හරි නැහැ බෑ. අපි හිතමු ටිකක් බොහොම සෞම්‍ය සරල වර්ණයක් හොයාගන්න බලමු මේ කොහෙන් හරි. මේ දැන් උඩ යනකොට ඔබට පේනවා වර්ණ වෙනස් වෙනවා. අපි එහෙනම් මෙන්න මේ හරියෙන් ගිහිල්ලා මෙන්න මෙහෙම වර්ණයක් අපි තෝරගමු. මොකද්ද මේ වර්ණයේ හෙක්සාඩෙසිමල් අගය? මෙතන තියෙනවා. මොකද්ද? FF 7E FF නේද? අපි ඒක පිටපත් කරගෙන අපි එමු අපේ notepad වලට. අපි ඇවිල්ලා මෙතන අපි මේ වර්ණය අපි පිටපත් කරගන්නවා මෙතෙන්ට. අපි ගත්තේ කොහෙන්ද? Photoshop වලින්. ඔන්න අපේ මොනවාද මේ වර්ණ තුන අපි ආදේශ කරලා තියෙන්නේ? FF කියන්නේ රතු. red green blue නේද? දැන් මේක අපි සේව් කරගමු කලින් විදිහටම. දැන් අපි ගිහිල්ලා බලමු අපිට මොකද වෙන්නේ අපේ වෙබ් අඩවියට. අපි වර්ණය අර වර්ණයෙන් අපි වෙනස් කරානේ. අන්න මේ විදිහට අපිට අසීමිතයි. අසීමිතයි කියන්නේ මම මිලියන 16ක් දක්වා වූ වර්ණ තියෙනවා. මම 1 කෝටි 67,277,216ක් වර්ණ අපිට මේ විදිහට අපිට පුළුවන් සකස්. හැබැයි මේ වර්ණය ඔබ එකඟද? මේ වර්ණයට ඔබ එකඟද? මොකද කියන්නේ? එකඟ නැහැ නේද? මොකද අපිට අවශ්‍ය වෙන්නේ පිටුව ලස්සන කිරීමට වඩා පිටුවේ තියෙන තොරතුරු පැහැදිලිව ආකර්ෂණීය ලෙස අනිත් අයට ඉදිරිපත් කිරීම. ඉතින් මේ වර්ණය මමත් කැමති නැහැ. මම හිතන්නේ ඔබත් කැමති නැහැ. ඒ නිසා වර්ණ තෝරා ගැනීමේදී ඔබ හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. අනිත් අය කැමති වර්ණ මොනවාද කියන එක ගැන හොඳ අදහසක්. ඔබ කැමති වර්ණේ නෙමෙයි. අපි මේ වෙබ් අඩවි නිර්මාණය කරන්නේ අනිකුත් අයට. ඉතින් අපි හැමෙලෙම හිතන්න ඕනේ අනිත් අය ගැන. ඉතින් අනිත් අයට සුසු වර්ණ තෝරා ගැනීමට ඔබ හැම විටම තීරණය කරන්න ඕනේ.
දැන් ඒකෙදි තව එකක් අපි බලමු. මේකේ අපිට පුළුවන් තවත් මෙන්න මෙහෙම දෙයක්ත් කරන්න. මොකක්ද දැන් මෙතන මං කරේ? මෙතන මං කරේ තවත් කටයුතු දෙකක් කරා. මොනවද ඒ දෙක? දැන් ඔබට පේනවද? මොනවද කරලා තියෙන්නේ? පසුතලයට වර්ණය වෙනුවට චිත්‍රයක් ආදේශ කරලා තියෙනවා සහ පින්තූරයට බෝඩර් එකක්. ඈ? පින්තූරයට බෝඩර් එකක් එන්නේ. ඔව් පින්තූරේ වටේට අපි බෝඩර් එකක්. කළු පාට ලොකු බෝඩර් එකක් අපි ඇතුළත් කරලා තියෙනවා. බලන්න ඒකත් දැන් කොහොමද අපි කරේ? මේවට වැදගත් දේවල්. ඉමේජ් එක බොඩි බෑග්ග්‍රවුන්ඩ් එක දැම්මන්න. බෑග්ග්‍රවුන්ඩ්. ඉතින් ඉස්සෙල්ලා වර්ණය වෙනස් කරේ කොහොමද? කේතේ මොකද්ද? BG color. නේද? BG color කියන එකෙන් තමයි අර වර්ණයේ පසුතල වෙනස් වෙන්නේ. හැබැයි මෙතනදී අපි ඒක පාවිච්චි කරන්නේ නැහැ. මෙතන අපි පාවිච්චි කරන්නේ බෑග්ග්‍රවුන්ඩ් කියන කේතය. බෑග්ග්‍රවුන්ඩ්. ඒ බෑග්ග්‍රවුන්ඩ් සමාන වෙනවා teapot.jpg. ඒතර teapot.jpg තමයි අපේ මේ පසුතලයේ තියෙන්නේ. ඒතර ඒ teapot එක මුළු පසුතලයේ පුරාම පැතිරී විසිරී ගිහිල්ලා තියෙනවා. එක පින්තූරේ දිගටම රිපීට් වෙවි නැවත නැවත භාවිතයෙන් මුළු සම්පූර්ණ පිටුවම පිරෙන තරමට අපිට ඒක ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔබ මෙතන වෙනස් කරනවා නම් මේ පින්තූරේ ඔබට මොකද්ද කරන්න තියෙන එකම දේ? මොකුත් නෙමෙයි. මෙන්න මෙතෙන්ට ඔබ කැමති පින්තූරයක් ඇතුළත් කර ගැනීම. අනිත් එක මොකද්ද අපි කරපු දේ? බෝඩර් එකක් දීලා තියෙනවා. මෙන්න. අපි මොකද්ද බෝඩර් එක දෙන්න මොකේද දෙන්න ඕනේ? ඉමේජ් කියන ටැග් එක යටතේ ඉමේජ් කියන ටැග් එක යටතේ ඉමේජ් එකේ තියෙන කේත කීපයක් එකක් තමයි අලයින් කරන්න. මේ ඉමේජ් එක පිටුවේ මැදට ගේන්න. ඒ පින්තූරේ වන්නේ src source එක. ඒක තමයි t.jpg එක. ඊළඟට මොකද්ද තියෙන්නේ? වැදගත්ම දේ අපේ අලුත් දේ. මොකද්ද? බෝඩර් කියන උපකේතය. එතන ඒක හරි දේශී මතක තියාගන්න. බෝඩ් එකනේ අපිට දැන් වෙනස් කරන්න වෙන්නේ. බෝඩ් එකට අපි width එක 10යි කියලා තියෙනවා. මේ width එක අපිට වෙනස් කරන්න පුළුවන්. මේ width එකේ ප්‍රමාණය පරිගණක තිරේ පික්සල් වලින් තමයි කියන්නේ මේ 10 20 කරන්න පුළුවන් ඕනනම් අපිට. ඊළඟ පින්තූරයේ දිග අපිට අවශ්‍ය ප්‍රමාණයට කුඩා වැඩි කරගන්න පුළුවන්. ලොකු කුඩා කරගන්න. අපි ඒක කුඩා කරලා බලමු මෙතන. මේක දැන් පික්සල් 400ක් කියලා තියෙනවා. මම පික්සල් 200ක් කරනවා. 200ක් කරලා මම මේක සේව් කරනවා. ඒ නමෙන්ම ඉතින් මම සේව් කරලා මම අපි මෙතනදී අපි නැවත රීලෝඩ් කරොත් අපේ පිටුව දැන් මොකද උනේ? කොහොම සරල විදිහට පින්තූරේ දිග පික්සල් 200කට සීමා වෙනවා සහ වටේ බෝඩර් එක 10 තිබිච්ච එක 20 දක්වා මම වැඩි කරනවා. දැන් බලන්න ඉතාලම පහසුවෙන් අපිට පුළුවන් වෙබ් අඩවිවල මෙවැනි වෙනස්කම් කරන්න. හැබැයි ඔබ මතක තියාගන්න ඕනේ ඔබ මේ කේත මතක තියාගන්න ඕනේ අනිවාර්යයෙන්ම. දැන් මේ විදිහේ වෙනස්කම් කරගෙන යන්න පුළුවන් අපිට තවත් විවිධ මේ එක එක දේවල් එකතු කරගෙන අපිට පුළුවන් වර්ණය වෙනස් කරන්න පුළුවන්. පින්තූරේ මේ දිගපල්ල වෙනස් කරන්න පුළුවන්. කියන්නේ අපේ ඔරිජිනල් පින්තූරේ අපි ලබාගත් පින්තූරය තා විශාල එකක් නම් අපිට ඒක පුංචි කර ඉන්න ඕනේ නැහැ. තනියෙන් කෙලින්ම width එක කියන කමාන්ඩ් එක යටතේ අපිට ටැග් එකේ උපලක්ෂය යටතේ අපිට ඒක කුඩා කරගන්න පුළුවන්. හොඳයි දැන් බලන්න අපි තව තැනකට යමු. ඒක වැදගත්ම දෙයක්. මේ මම ආසයි මෙන්න මේක උදාහරණයක් විදිහට පාවිච්චි කරන්න. දැන් මොකද්ද මේ? අපි හැම වෙලේම භාවිත කරනවා එක වෙබ් පිටුවයි තියෙන්නේ. හැබැයි වෙබ් පිටුවේ කොටස් තියෙනවා. මුල් කොටස, දෙවෙනි කොටස, තුන්වෙනි කොටස. දැන් අපිට මුළු පිටුවම එක දිගටම පල්ලෙහාට ස්ක්‍රෝල් ඩවුන් කරගෙන ගිහිල්ලා හොයනවට වඩා හොඳ නැද්ද? අපිට ඉක්මනටම යන්න පුළුවන්කමක් තියනවාද? උදාහරණයක් විදිහට කියන්නේ දැන් මට තියෙනවා දැන් මේක වෙබ් පිටුව කියන්නේ මේ පරිගණක තිරයට සීමා වෙලානේ තියෙන්නේ. පරිගණක තිරය කියන්නේ එච්චර ලොකු දෙයක් නෙමෙයි නේද? ඉතින් අපිට මේ පැත්තට බාන්න පුළුවන් තොරතුරු ප්‍රමාණය ඉතා සීමිතයි. නමුත් අපිට පල්ලෙහාට යන්න පුළුවන් ඕන තරම් පල්ලෙහාට. දිග පහළට සීමාවක් නැහැ. නේද? එහෙමනම් අපිට මොකද්ද කරන්න පුළුවන්? අපිට වැඩසටහනක තියෙන මාතෘකා කීපයක්. හැබැයි අපිට යන්න ඕන නම් කෙලින්ම පල්ලෙහාටම එකවරම. මේක දිගේ ගෙනියන්න ඕනේ. ඊට වැඩිය හොඳ නැද්ද? අපි මේ පිටුව කොටස් කීපයකට කඩාගෙන ඒ කොටස් වලට අවශ්‍ය වෙන ආකාරයට අපි දෙනවා මාතෘකා. අපිට මාතෘකා තියෙනවානේ. පළවෙනි කොටසට මාතෘකාවක්, දෙවෙනි කොටසට මාතෘකාවක්, තුන්වෙනි කොටසට මාතෘකාවක්. ඒත් අපේ වෙබ් පිටුවේ උඩම තියෙනවා මේ මාතෘකා ටික. ඒත් අපිට පළවෙනි මාතෘකාව ගැන කියවන්න ඕන නම් මොකද කරන්නේ? ඒ මාතෘකාව උඩ මවුසෙන් ක්ලික් කරාම අර අවශ්‍ය තැනට යන්න පුළුවන් නම් ලේසි නේද? ඒත් දෙවෙනි මාතෘකාව ගැන නම් ඔබගේ අවධානය යොමු කරලා තියෙන්නේ ආසාවෙන් කියවන්න. එතෙන්ට ගිහලා ඒක ක්ලික් කරනවා. මේකට අපි කියනවා ලින්ක් එකක් දෙනවා. හයිපර් ලින්ක්. හයිපර් ලින්ක් කියලා අපි මොකට කියන්නේ. එතන මේක වෙබ් පිටුවකට දෙන්නත් පුළුවන්, වෙබ් අඩවියකට දෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් තමන්ගේ වෙබ් පිටුවේ සමහර
පල්ලෙහා තියෙන කොටස් වලටත් දෙන්න පුළුවන්. මෙන්න මේ දෙක කරගන්නේ කොහොමද කියන එක මම හිතන්නේ මම තාමත් වැදගත්. මොකද ඒ අනුව අපිට පුළුවන් අපි වෙබ් අඩවි භාවිත කරන අයගේ උනන්දුව අපි කෙරේ ළඟින් තබා ගන්න නේද? එහෙනම් අපි ඒකට අපිට අත්‍යවශ්‍ය වෙන ටැග්ස් කීපයක් තියෙනවා. මම හිතන්නේ ඒක කිව්වම අද වැදගත් දැනගන්න එක. දැන් මෙන්න මේ වෙබ් අඩවියේ වෙබ් පිටුව අපි කියමු වෙබ් අඩවියකට යන්න නැතුව වෙබ් පිටුවේ දැන් මෙතන part 1. දැන් බලන්න part 1 කියන්නේ මේ කොටස. කෙලින්ම ඒක ක්ලික් කරාම part 1 වල කොටසට යනවා. part 2 කියන්නේ බලන්න එතෙන්ට ගිහිල්ලා මම ක්ලික් කරනවා. බලන්න ලින්ක් එකක් තියෙනවා නම් හයිපර් ලින්ක් එකක් හැම වෙලේම වෙබ් අඩවියක මොකද වෙන්නේ? එතෙන්ට අපේ මවුස් එක ගෙනිච්චාම අතක් එනවා නේද? ඒ අතක් එනවා කියන්නේ තව ටිකක් අපිට එහාට ගිහිල්ලා තොරතුරු ටිකක් ගේන්න පුළුවන්. ඒ අත කියන්නේ අර ඩ්‍රෝ එකක් කරලා තව ෆයිල් එකක් අරගෙන පත්‍රයක් අරගෙන කියවනවා වගේ වැඩක්. දැන් මාන part 2 කියලා කිව්වම දැන් අපි කොතැනද ගියේ? part 2 වලට. තේරුණාද? අපි part 3 වලට යන්න ඕන නම් අපි එතෙන්ට ගිහිල්ලා part 3 ක්ලික් කරාම කෙලින්ම part 3 වලට අරන් යනවා. දැන් හැබැයි මේ ඔක්කොම තියෙන එකම වෙබ් පිටුවේ බලන්න මතක. part 2 තියෙන්නෙත් ඒකේ, part 1 තියෙන්නෙත් ඒකේ, අපේ links ටික තියෙන්නෙත් ඒකේ, අපි උඩින් තියෙනවා linking within a document කියන එක තමයි මම මේ කියන්න හදන්නේ. මේ document එක ලිපිය ඇතුළේම අපි වෙන links දෙනවා ඒ තැන් වලට යන්න. අපි කොහොමද මේක කරන්නේ? මේක වැදගත් කරලා තියෙනවද කවුරු හරි දුවලා? කරලා තියෙනවද? සමහර නොතු වෙන්න පුළුවන්. බලන්න මෙන්න ඒ සඳහා කරන්න තියෙන්නේ මෙන්න මෙච්චරයි. ටිකක් සංකීර්ණ වාගේ තේරෙන්න පුළුවන්. නමුත් දැන් මේ තියෙන්නේ මේ වෙබ් අඩවියේ පළවෙනි කොටසේ අයිති ටික තමයි දැන් මෙතන ඉඳන් තියෙන්නේ. part 1 of this document ඒ තියෙන්නේ මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට එනකම්. ඊට පස්සේ එතන තියෙන part 2. ඊට පස්සේ මෙතන ඉඳන් තියෙන්නේ part 3. දැන් මම මේ කොටස් වලට වෙබ් එකේදී නමක් දෙනවා. මේ කොටසට මම නමක් දෙනවා හඳුනා ගැනීම සඳහා. name කියන tag එක යටතේ නම සමාන වෙනවා part 1 කියන කොටසට. ඉතින් මෙතනින් පල්ලෙහා මේ කොම ටික part 3 වලටයි අයිති වෙන්නේ. සමාන part 3 වලටයි අයිති වෙන්නේ. ඊට උඩින් තියෙනවා ආයෙත් ඒ වගේම එකක් නම කියන්නේ A කියන්නේ anchor tag එක. anchor tag එක යටතේ තියෙන උපකේතයක් විදිහට name. ඒ නමට කලින් අපි කියන මේක මෙන්න මේ කොටස part 2 කියලා අපි සඳහන් කරගන්නවා. මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ එතෙන්ට. හැබැයි ඒක දෙන්න ඕනේ anchor tag එක යටතේ අපි දෙනවා part 2 කියලා. මුල්ම කොටස අපි ලකුණු කරගන්නවා anchor tag එක යටතේ මේ නැවත වතාවක් මේ anchor tag එක යටතේම name equal part 1 කියලා. තේරෙනවද? දැන් ඔන්න අපි ඒ කොටස් ටික හඳුනා ගන්නවා. කොටස් ටික හඳුනාගත්තේ කොහොමද? anchor tag එක යටතේ උප tag එකක් විදිහට name සමානයි part 1. දැන් මෙන්න මේ කොටස තමයි උතන ඊටාම වැදගත්ම කොටස. මෙන්න මේ කොටස තමයි ඊටාමත්ම වැදගත් කොටස. මොකක්ද ඒ කොටස? A කියන්නේ anchor ඉඩක් name equal to part 1. ඒ විදිහට part 2 එකෙත් අපි ඒ විදිහටම දීලා තියෙනවා. part 2 එකේ මොකද්ද දීලා තියෙන්නේ? A name සමානයි part 2. නේ දැන් එතනින් ඊට පස්සේ part 2 තමයි පල්ලෙහාට තියෙන්නේ. ඊළඟ part 3 එක අපි මෙතනදී ආයෙත් සඳහන් කරගන්නවා part 3 කියන්නේ මොකද්ද? මෙන්න මේ විදිහට anchor tag එක යටතේ name equal part 3. දැන් ඕකෙන් අපි කොටස් තුන වෙන් කරගන්නවා. දැන් ඊළඟට තියෙන්නේ තැනට යන්නේ කොහොමද? link එකක් දෙන්නේ කොහොමද කියන එක නේද? ඒක link එකක් දෙන්න නම් අපිට h references කියන tag එක අවශ්‍ය වෙනවා. අන්න ඒ ටික දැන් අපිට මෙතන තියෙනවා. මොකද්ද? anchor tag එක යටතේ ඒකෙන් තමයි link එකක් දෙන්න තව තැනකට යන්න. href කියලා අපි ඒක කෙටි කරලා ගන්න. href එක. ඒතර href එක යටතේ පළවෙනි එක යටතේ මෙන්න මෙතෙන්ට යන්න. කොහොමද අපි ඒක හඳුනගන්නේ? මේ hash කියන සලකුණ අතිශයින් වැදගත්. ඒ සලකුණ සමග අපි අර නම් කරගත්ත කොටසේ නම අපි names equal part 1 කියලා කිව්වනේ. මතකද? අන්න එතෙන්ටයි අපිට යන්න ඕනේ කියන එක මෙන්න මෙතනින් කියනවා. මෙන්න මේ කොටස තාමත්ම වැදගත්. මොකද එතනින් තමයි ඔය h references href කියපු ගාම්ම එතකොට link එකක් අපිට දෙනවා. link එක දෙන්න ඕනේ කොහාටද කියන එක href සමානයි ඒ අවශ්‍ය දේ. දැන් මෙතනදී ඒ තමන්ගේ පිටුවේම කොටසකට යන්න තියෙන්නේ. ඒ නිසා තමයි අර
හෑෂ් සලකුණත් එක්ක අපි අර නම් කරගත්ත නාමය මෙතෙන්ට දෙන්නේ. දැන් බලන්න මේ විදිහ අපිට මෙතන තුනක් තියෙනවා නේද? පළවෙනි කොටසට යන හැටි, දෙවෙනි කොටසට යන හැටි, තුන්වෙනි කොටසට යන හැටි. එතන ඊට පස්සේ මොකද්ද තියෙන්නේ? ඒක අපේ හඳුනා ගැනීම සඳහා. අපේ හඳුනා ගැනීම සඳහා මොකක්ද තියෙන්නේ? part 1, part 2, part 3 කියලා තියෙනවා. ඒක තමයි වෙබ් අඩවිය අපිට පේන්නේ. ඒක උඩ තමයි අර link එක එන්නේ. යටින් ඉර ඇඳි නිල් පාට හෝ වර්ණයකින් එන්නේ ඒ link එක. එන්නේ ඕක උඩ. දැන් අපිට වෙනසක් කරන්න දෙයක් මෙතන තියෙනවද? අපිට වෙනසක් කරන්න තියෙන එකම දෙයයි තියෙන්නේ. අපිට ඕන නම් මේ part 1, part 2, part 3 කියන මොකද්ද වෙනස් කරන්න පුළුවන්? මෙන්න මේ ටික විතරයි. අපිට ඕන නම් මේ part 1 කියන එකට අපිට section 1 කියන්න පුළුවන් ඕන නේද? අපි ඕන එක section 1 කියන්න පුළුවන්. එහෙම නැත්නම් section 2, 3 කියලා අපිට කියන්න පුළුවන්. ඒත් ඒ විදිහට අපිට මේක සේව් කරගත්ත දැන් බලන්න අපි පොඩි වෙනසක් කරලා අපි සේව් කරගමු. හැබැයි මතක තියාගන්න මේවා වෙනස් කරන්න බෑ. part 1 කියන එක මෙතන දාපු එක වෙනස් කරනවා නම් පල්ලෙහාත් අපි වෙනස් කරන්න ඕනේ. තේරෙනවද? මේක අපි මෙතන මේ කේතේ වෙනස් කරනවා නම් මේ part 1 එක මොකක් හරි එකකට වෙනසක් කරනවා නම් අපි කොතනද ඒක වෙනස සිද්ධ කරන්න ඕනේ? මෙන්න මෙතනත් අපි ඒ වෙනස කරන්න ඕනේ. මොකද මෙතනින් තමයි ඒ තන හොයාගන්නේ. මේ දෙක අනිවාර්යයෙන්ම සමානම වෙන්න ඕනේ. මෙතනයි මෙන්න මේ තනයි නේද? අනිවාර්යයෙන්ම සමාන වෙන්න ඕනේ. ඒ දෙක වෙනස් වෙන්න බෑ. ඉතින් එහෙම කරොත් අපිට බලන්න. හොඳයි. එතකොට ඒකෙන් ඇත්තට ඉතා සරල විදිය අපිට මේ විදිහේ link එකක්. දැන් මෙතන ක්ලික් කරපු ගමන් මෙතනට යනවා. ඊට පස්සේ මේක ක්ලික් කරපු ගමන් දෙවෙනි එකට යනවා. ඊට පස්සේ තුන්වෙනි එක ක්ලික් කරපු ගමන් එතන. දැන් මේක මතක තියාගන්න එකම පිටුවේ තමයි මේ දේවල් තියෙන්න ඕනේ. ඉමේජ් එකක් හදා ගන්නත් පුළුවන් අපිට ඒ වෙනුවට. අපි දැන් කලින් මොකද්ද කරේ? අර part 1, part 2, part 3 කියලා අකුරු වලින් විතරයි අපි කරේ නේද? දැන් අපිට පුළුවන් ඕනේ එතන ඉමේජ් එකක් දාගන්න. ඒකමයි මෙතන වෙන්නේ. දැන් මෙතන මේ පිටුව පුංචි හින්දා අපිට පේන්නේ නැති මොකද්ද වෙන්නේ කියලා පැහැදිලිව අපි හිතමු පොඩි පින්තූරේ පල්ලෙහාට කරගත්තොත් පොඩ්ඩක් ඔන්න ඔය විදිහට. දැන් මම මෙතන part 1 ඔන්න එතෙන්ට ගියා. part 2 ඔන්න part 2 වලට යනවා. part 3 අර පිටුව කුඩා නිසා අපිට පැහැදිලිව පේන. නමුත් ඒ අවශ්‍ය තැනට ඒක යනවා. දැන් මෙතන තියෙන්නේ ඉමේජ් එකක්. පින්තූරයක්. කොහොමද අපි පින්තූරයක් මේකට යොදාගන්නේ? link එකක් පින්තූරයකට දෙන්නේ කොහොමද? ඒකත් මම හිතන්නේ වැදගත් දෙයක් ඔබ දැනගන්න. දැන් බලන්න අර විදිහමයි. h references මයි තියෙන්නේ. href එක යටතේ අර විදිහටම අපි දෙනවා link එක. හැබැයි මේ anchor කියන tag එකේ අවසානයේ අපි තාම දැක්කේ නැහැ. අපි කලින් එකේ මෙතනම තියුණා අවසානයේ නේද? හැබැයි දැන් අපි ඊට පස්සේ කියනවා අපේ link එක දෙන්නේ මෙන්න මේ image එකට. image එකට මෙන්න මේ source එක යටතේ තියෙන මේ part 1 කියන image එකට. ඊට පස්සේ ඒක align කරලා අවසානයේදී මම tag එක මෙතනින් anchor tag එක ඉවර කරනවා. ඉතින් මෙන්න මේ ටික ඔක්කොම අවශ්‍යයි අපිට මේක නිසි විදිහට ක්‍රියාත්මක කරගන්න ඕනේ නම්. මොකද ඒක තමයි වැදගත්ම දේ. අපි අලුතෙන් මෙතන මොකක්ද දාලා තියෙන්නේ මෙන්න මේ image කියන කොටසයි align top කියන. ඒකේ image එක උඩට වෙන්න align කරලා තියන්න එච්චරයි. anchor tag එක අවසානයේ තියෙනවා. ඒ විදිහට පින්තූර තුනක් මෙතනදී අපි භාවිත කරනවා මේකේ එහාට මෙහාට යන්න. දැන් එතකොට ඔබට පේනවා ආයේ tag එක කොහොමද දෙන්නේ කියන එක නේ. දැන් පින්තූරයක් හදාගන්න පුළුවන්ද පහසුවෙන්? දන්නවද? කොහොමද හදාගන්නේ? Photoshop වලින් ඕන විදියට අපිට හදාගන්න පුළුවන්. මම හිතන්නේ දුවදවරු හොඳට මෙවැනි පුංචි බටන් එකක් හදාගන්න හැටි දන්නවා. අපි ඒක මෙතෙන්දී කතා කරන්න යන්නේ නැහැ. ඉතින් ඒ නිසා දැන් බලන්න මෙතන මෙන්න මේ link එක දෙන එක මේ බටන් එකකට ඉතාම වැදගත්. ඔබට පිටුවලදී නිතරම ඔබට කරන්න සිද්ධ වෙනවා. පිටුවල් ලස්සනට පවත්වාගෙන යන්න ඒක අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙන දෙයක්. මම හිතන්නේ ඒ කොටස් ටික ඇත්තටම වැදගත් ඔබට. ඉන් එහාට අපි යනවා නම් අපි බලමු අපිට යන්න සිද්ධ වෙනවා නම් සිද්ධ වෙන්නේ තරමක් සංකීර්ණ වෙබ් අඩවියක් හදන්න කොහොමද පාවිච්චි කරන්නේ මේ tags කියන එක පිළිබඳව. උදාහරණයක් විදිහට අපි ඊළඟ පාඩමකදී මේ එක පින්තූරයක් අරගෙන ඒක කොහොමද කොටස් වලට බෙදාගෙන ඒ කොටසකට link එකක් දෙන්නේ කොහොමද කියන එකයි බලමු. අපි ඒ වෙනුවෙන් අපි කාලය වෙනත් පාඩමකදී ගන්න උත්සාහ කරමු. මොකද මම හිතන්නේ අද මේ වෙනකොට ඔබ ඉගෙනගත්ත කොටස හොඳටම ප්‍රමාණවත් වෙනවා. හොඳ ලස්සන වෙබ් අඩවියක් හදාගන්න නේද? එහෙමනම් අපි ඔබට ජය ප්‍රාර්ථනා කරනවා.
මේ වෙබ් අඩවි නිර්මාණය අද ඕනෑම කෙනෙකුට අවශ්‍ය දෙන තාක්ෂණයක්. පාසල් ගියා නොගියා විභාගයට තොරතුරු හා සංවේදන තාක්ෂණය ගත්තා හෝ නොගත්තා වෙබ් අඩවියක් නිර්මාණය කිරීම අපි කාටත් අත්‍යවශ්‍ය දෙයක් වෙලා තියෙනවා. මම හිතන්නේ ඒ සඳහා අවශ්‍ය මූලික දැනුම ඔබට දැනුම් ලැබෙන්න ඇති කියලා බලාපොරොත්තු වෙනවා. අපි ඔබට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපි නැවත දවසක හමු වෙමු.